අයිබෝවන් ඉතින් කොහොමද ඔන්න අදත් ගමේ රසට විශේෂ කෑමක් හදන්න කියලා දෙන තමයි අපි එකතු වෙලා ඉන්නේ. අද අපි හදන්න යන්නේ අලු කෙසෙල් අල කරි එකක්. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අයිබෝවන් ඔන්න අදත් වෙනද වගේම ඔයගොල්ලෝ හම්බ වෙන්න අපි ආවේ අලුත් රෙසිපි එකක් අරගෙන. ඉතින් අද අපි හදන්න යන්නේ අලු කෙසෙල් අල කරියක්. අලු කෙසෙල් කරියක් නෙවෙයි අලු කෙසෙල් අල කරියක්. එන්නකො අපි හදලා බලමු. අද මම මේකට අරගෙන තියෙන්නේ සතියක් දෙකක් විතර පරණ කරපු අලු කෙසෙල් අලයක්. අපි දැන් මේක හොඳට සුද්ධ කරගමු. අනවශ්‍ය කොටස් ටික අයින් කරන එක තමයි කරගන්න ඕන. මොකද ඊළඟට අපිට මේ ටික පොඩි කෑලි වලට කපා ගන්න වෙනවා. ඉතින් ඒ නිසා අපි මේ විදිහට අනවශ්‍ය කොටස් ටික අයින් කරගන්නවා. අපි දැන් මේක සුද්ධ කරගත්තා. අපි දැන් මේ ටික හොඳට හොදගමු. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ මේක පුංචි කෑලි වලට කපා ගන්න. හැබැයි කපපු ගමන් මේකේ කහට පිපෙන්න බලනවා. ඉතින් ඒ නිසා අපි වෙනම කහ සහ දෙහි වතුර මිශ්‍රණයක් හදාගෙන තමයි මේක කපා ගන්නෙ. එතකොට අපිට පුළුවන් කපලා ඉවර වෙච්ච ගමන් ඒ වතුර එකට මේ ටික දාගන්න. මේක පොඩි කෑලි වලට කපපු ගමන්ම කහට පිපෙන්න බලනවා. ඉතින් ඒ නිසා අපි මේක කපන්න කලින් පොඩි දෙයක් කරන්න ඕන. ඒ තමයි වතුර එකකට කහ තේ හැන්දක් ලුණු තේ හැන්දක් දාලා දෙහි හෝ ලෙමන් බෑ දෙක තුනක් දාලා අපි කහ වතුර එකක් හදා ගන්න ඕන. එතකොට අපිට පුළුවන් මේ ටික කපපු ගම මේ වතුර එකට දාලා තියාගන්න. මේ පේන විදිහට අපිට පුළුවන් මේක පුංචි කෑලි වලට කපා ගන්න. කපා ගන්නකොට අපි මේ ටික මේ විදිහට කොටු හැඩයට කපා ගමු. දැන් අපි හදන්නේ මේ ටික හුමාලෙන් තඹ ගන්න. ඔන්න අද මම පාවිච්චි කරන්නේ මොට්ටියක්. හැබැයි ඔයගලන්ට පුළුවන් රයිස් කුකර් එකේ වුණත් මේ ටික තඹ ගන්න. දැන් අපි මොට්ටියක් අරගෙන වතුර ටිකක් දාලා දැන් මේ ටික හුමාලෙන් තඹ ගන්න ඕන. රෙදි කෑල්ලක් අරගෙන අපිට පුළුවන් මේ විදිහට කට කැට ගහ ගන්න. පෙගෙන්න තියාගත්ත අල ටික අපි ආපහු වතුරෙන් හොදනවා. මොකද අපි කහ වතුරනේ දාලා තිබුණේ. ඔන්න ඔය විදිහට ආපහු වතුරෙන් හොදලා මේ විදිහට දාගෙන පිරිසිදු රෙද්දකින් පොට්ටනියක් වගේ හදා ගන්නවා. විනාඩි කිහිපයක් අපි මේ වගේ තඹ ගන්න ඕන. අපි දැන් කළු පොල් මිශ්‍රණය හදාගමු. අපි මේකට පොල් මේස හැඳි 4ක් වගේ එකතු කරගන්නවා. ඊළඟට අපි කළු පොල් මිශ්‍රණය හදාගමු. ඒකට අපිට ඕන වෙනවා පොල් මේස හැඳි 4ක්. පොල් ටික අරගෙන අපි මේ විදිහට කර ගන්නවා. ඊළඟට අපිට ඕන සුදු හාල් මේස හැඳි 3ක් වගේ ප්‍රමාණයක් අපි එකත් පැත්තකින් තියලා මේ විදිහට කර ගන්නවා. එනසාල් කරාබුනැටි සහ අබ තේ හැඳි භාගයක් විතර දානවා. ඒත් එකම කුරුඳු පොතු කීපයක් කරපිංච ටිකකුත් දාලා අපි මේක දුඹුරු පාට වෙනකන් ගානට බැද ගන්න ඕන. අපිට දැන් තියෙන්නේ මේක ගලේ අඹර ගන්න. අපි තෙල් මත් වෙනකන් හොඳට මේක අඹරගමු. ඊළඟට අපිට තියෙන්නේ තෙල් පෑදෙනකන් මේක ගලේ අඹර ගන්න. තෙල් පෑදෙනකන් අපි මේක මේ විදිහට ගලේ අඹර ගන්න ඕන. ටිකක් වෙලා යනවා තමයි. නමුත් මෙහෙම තෙල් මතුවෙන්න ඇඹරුවම හරීම රසට අපේ කරේ එක හදා ගන්න පුළුවන්. හදාගත්ත කළු පොල් ගුලිය ඔන්න පැත්තකින් තියලා අපිට පුළුවන් තැම්බෙන්න තියපු ටික බලන්න. හරිම රස්නේ අත පුච්ච ගන්න එපා. පරිස්සමින් මේ වැඩේ කරන්න ඕන. කෑල්ලක් අරගෙන අපි පොඩි කරලා බලමු ගානට තැම්බිලාද කියලා. ගානට තැම්බිලා නම් ඊළඟට අපිට තියෙන ඔන්න පොඩි වැඩක් කරන්න. අද අපි මේකට ගන්නවා ලකුණු ලුණු ගෙඩියක්. ඊළඟට අපිට ඕනි වෙනවා අමු මිරිස් කරල් දෙකක්.
ඉඟුරු කෑල්ලකට අපිට ඕනේ. ඊළඟට අපි ගන්නවා සුදු ලුණු ගෙඩියක්. ඊළඟට අපිට ඕනේ වෙනවා රම්පේ, කරපිංචා සහ සේර. ඔන්න දැන් අපි මේ ටික සුද්ධ කරලා හොදලා හීනයට කපා ගමු. දැන් අපි ලෑස්ති කරගත් ඔක්කොම මේකට දාලා හදාගමු. අන්න මුලින්ම අපි එකතු කරගන්නවා අලු කෙසෙල් අල ටික, අපි තඹගත්ත ටික. දැන් අපි ඇතිලියට එකතු කරගන්නේ කපාගත්ත ලොකු ලුණු ගෙඩිය. ඊළඟට අපි එකතු කරගන්නවා හීනයට කපාගත්ත අමු මිරිස් කරල් දෙක. ඊළඟට අපි කපාගත්ත සුදු ලුණු, ඉඟුරු, සේර ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔන්න දැන් මම මේ විදිහට රම්පේ ටික අතින් කඩලා එකතු කරගන්නවා. ඊළඟට අපිට පුළුවන් කරපිංච ටික එකතු කරගන්න. අපි දැන් මේකටම බෙදපු තුන පහතේ හැඳි දෙකක්, ගම්බිරිස් තේ හැඳි භාගයක්, උළුහල් තේ හැඳි කාලක්, කහ තේ හැඳි කාලක්, කරාඹු නැටි එනසල්, මිරිස් තේ හැඳි භාගයක්, කුරුඳු පොත්තක්, ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්නවා. අපි කලින් හදාගත්ත කළු පොල් ගුලිය දැන් අපි දිය කරගන්න හදන්නේ පොල් කිරි වල. මෙතනදී අපි පොල් කිරි කෝප්ප කාලක් වගේ තමයි අරගෙන තියෙන්නේ. කැට හිටින්නේ නැති වෙන්න අපිට පුළුවන් මේක හොඳින් දිය කරගන්න. අද අපි මේකට පොල් කිරි කෝප්ප දෙකක් එකතු කරගන්නවා. පුළුවන් නම් මිටි කිරිම පාවිච්චි කරන්න. මොකද රස ගොඩාක් වැඩි මිටි කිරිම පාවිච්චි කළොත්. නමුත් දිය කිරි පාවිච්චි කරා කියලා කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. අපි දැන් ඇතිලේ ලිපෙන් තියාගමු. ලිපෙන් තියාගත්තට පස්සේ මේක කැටි ගහන්නේ නැති වෙන්න අපිට පුළුවන් මේක සැරින් සැරේ හැදිගා ගන්න. මේ වෙලාවේදී මම මූඩියෙන් වහගන්නවා. හැබැයි වැහුවට මම සැරින් සැරේ මේක හැදිගා ගන්නවා. ඔන්න ඉතින් මේ වගේ තියෙනකොට අපිට පුළුවන් අවසාන වශයෙන් අපි කළු පොල් සහ කිරි මිශ්‍ර කරගෙන හදාගත්ත මිශ්‍රණය මේකට එකතු කරගන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති මේක බුබුලු දාලා හොඳට උතුරනවා. මේ වෙනකොට හරිම සුවඳයි, හරියට මස් සුවඳක් වගේ. ඉතාමත්ම ගුණදායක කෑමක්. ඒ වගේම ශරීරයේ තියෙන විෂ ඉවත් කරන්නත් ලොකු හැකියාවක් මේ අලු කෙසෙල් අල කරියට තියෙනවා. ඒ වගේම බඩවැලේ තුවාල, ආමාශවල තුවාල, අක්මාවේ තුවාල, ඒ වගේම ශරීරගත වෙලා තියෙන කුෂ්ඨ රෝග, ඒ වගේම සුළු සර්ප විසත් අයින් කරන්න හොඳම හැකියාවක් තියෙන දෙයක් තමයි අලු කෙසෙල් අල කරියක කියලා කියන්නේ. අන්න ඉතින් මේ දෙන්නේ අපි මේ විදිහට හදාගත්ත අපේ අලු කෙසෙල් අල කරි එක. අපි කාලා බලමු රස කොහොමද කියලා. ඔන්න ඔය විදිහට තමයි වැඩි කවුරුත් දන්නේ නැති අලු කෙසෙල් අල කරි එක අපි හදාගත්තේ. ඉතින් අනිවාර්යෙන්ම හදලා බලලා රස අපිටත් කියන්න. ඒ විතරක් නෙවෙයි මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. තවත් මේක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක්ට ෂෙයා කරන්නත් ඔයාලට පුළුවන්. ඉතින් ඔන්න මුලින්ම අපි වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ YouTube එකට. ඒ නිසා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඇත්තටම හරිම රසයි. අපි අද මේක මස් කරියක් විදිහටම තමයි හදාගත්තේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් ගෙදරදී මේක උත්සාහ කරලා බලලා රස අපිටත් කියන්න. ඉතින් අමතක නොකර අපේ YouTube නාලිකාව subscribe කරන්න. ඉතින් ලබන සතියේ තවත් රෙසිපි එකක් අරගෙන එනකන් සතුටින් පරිස්සමින් ආදරයෙන් ඉන්න. සුබ දවසක්.